සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් ඔන්න මම අද ඔයාලට ගෙනාවා ගෙදර ඉතුරු වෙන පාන් වලින් හදන්න පුළුවන් ගස්සම රස කෑමක්. ඉතින් ඔයාලට මේකට ඕන වෙන්නේ මහා ලොකු දේවල් නෙමෙයි. ගෙදර තියෙන පුංචි අමුද්‍රව්‍ය ටිකකින් තමයි අද මම මේ රසම රස කෑම හදන්නේ. ඉතින් අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වගේම ඔයා තාමත් අපේ channel එකත් එක්ක එකතු වෙන්නේ නැති කෙනා නම් දැන් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඔයාලා අපිත් එක්ක එකතු වෙන්න. අපි යමු වීඩියෝ එක පැත්තට. ඉතින් මම අද අරගෙන තියෙනවා මේ විදිහට සෑන්ඩ්විච් පාන් ටිකක් අරන් තියෙනවා. ඉතින් මම මෙතන අරගෙන තියෙනවා මේ තියෙන්නේ සාමාන්‍යයෙන් අපි මාළු පාන් එහෙම හදන්න ගන්න මිශ්‍රණේ. ඉතින් ඒක ඔයාලා හදන්න දන්න නිසා මම අද මේක හදන විදිය කියලා දෙන්නේ නැහැ. ඉතින් මම අද මේක පාවිච්චි කරාට ඔයාලට පුළුවන් මේක ඔයාලා කැමති විදිහකට හදාගන්න. කොටින්ම කිව්වොත් ඔයාලට පුළුවන් ඔයාලගේ ගෙදර ඉතුරු වෙලා තියෙන ව්‍යංජන පවා මේකට එකතු කරගෙන ඔයාලට මේ අපේ මේ බ්‍රෙඩ් කෝන් එක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති ෆිලින් එකක් ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මම අරගත්තා බිත්තරයක්. තව අපිට මේකට දවටන්න මම අරගත්තා පාන් කුඩු ටිකක්. මේ දෙන්නේ යාද? ඉතින් මුලින්ම කරන්න ඕන අපේ මේ පාන් වල වාටි ටික හිමීට කපා ගන්න ඕන. මේක කපා ගන්නයි. කපා ගන්න හිමීට. ඉතින් මේ විදිහට කපා ගත්තට පස්සේ අපේ මේ පාන් ටික මේ විදිහට රෝලින් පින් එකකින් ටිකක් තලා ගන්න ඕන. මේ විදිහට හොඳට තලා ගන්න ඕන. ඉතින් අපි මේක මේ විදිහට නමා ගත්තට මේ විදිහට තලා ගත්තට පස්සේ අපි මේක හිමීට මේ විදිහට වතුර ටිකක් අරගෙන දාරවල ගා ගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට නමලා මේ ටිකක් තද කරගන්න. ඔයාලට පේන්නේ මේක ඇතුලේ පොකට් ටිකක් විදිහට තමයි හැදිලා තියෙන්නේ. ඊළඟට මම මේකට අපේ මේ මිශ්‍රණය ටිකක් අරගෙන මේ විදිහට මේක දා ගන්නවා. දාගත්තට පස්සේ අපි ආයෙත් මේ ටිකේ වතුර ගා ගන්න ඕන. මේ විදිහට අපි අර සමෝස එක හදනවා වගේ අපි මේක හදා ගන්න ඕන. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට නැත්නම් මේ මිශ්‍රණය මැද්දෑවෙන් තියාගෙන ඉවර වෙලා බෝලයක් විදිහට හදා ගන්නත් ඕනම් පුළුවන්. මේ කර විදිහට. ඉතින් අපි කලින් විදිහටම මේකත් හදාගමු. හදාගන්න. මේ විදිහට මම අනිත් ටිකත් හදා ගන්නවා. නෑ. අනිත් මම මේ විදිහට බ්‍රෙඩ් කෝන් තුනකුයි ඒ වගේම බෝල තුනකුයි හදාගත්තා. දැන් අපිට කරන් තියෙන්නේ ඊළඟට මේක බිත්තර සරුවල දවට ගන්න ඕන. ඉතින් මම දැන් මේ බිත්තරේ මේ විදිහට ටිකක් අහ ගන්නවා. තාත්තා දැන් මේක ඉතේට දාලා එම අටි මේ කනයි. ඊපස්සේ මේක මේ විදිහට බිත්තර සරුවල දවට ගත්තට පස්සේ මම මේ විදිහට පාන් කුඩු ටික අරගෙන තියනවා. ඉතින් මේ විදිහට අපි අපේ අනිත් ටිකත් හදාගමු. අපි මේකට බිත්තේ දාලා පාන් කුඩු දාම හදාගත්තා. ඉතින් අපි දැන් මේක ඊළඟට තියෙන්නේ මේක හොඳට ගැඹුරු තෙලේ බැද ගන්න. තෙලේ බැද ගන්න. ඉතින් මේ විදිහට තෙල් එක රත් වුණාට පස්සේ අපි මේක මේ විදිහට දාගෙන බැදගමු. මේ විදිහට බැද ගන්න. Tiyak kayana tambah lagi. ඉතින් මේ විදිහට රන්වන් පාට වෙනකන් අපි මේක බැදගත්තා. ඉතින් මේ විදිහට අපි අනිත් ටිකක් බැදගමු.
ඔන්න ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ බ්‍රෙඩ් කෝන් ඒ වගේම බ්‍රෙඩ් බෝල්ස් ටික. ඉතින් ඔයාලට පේනවා ඇති මේක හරිම ලස්සනයි වගේම මේක හරිම රසයි. ඉතින් මම කිව්වා වගේම ඔයාලට පුළුවන් මේක මැදට ඕන විදිහේ ෆිලින් එකක් දාගන්න. ඉතින් මේක හොඳ ක්‍රිස්පියට තියෙනවා. ඔයාලත් මේක අනිවාර්යයෙන්ම හදලා බලන්න. මම ඔයාලට ටිකක් හදලා පෙන්නන්නම්. ඉතින් මේක හදලා ඔයාලත් අනිවාර්යෙන් රස බලන්න කියලා මම කියනවා. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් බලා ගන්න පුළුවන් ඔයාලට අපේ channel එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ ඒක මම පල්ලෙහා link එක දාලා තියෙනවා. ඒක ක්ලික් කරලා යන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ channel icon එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් අපේ channel එක ඇතුළට ගිහිල්ලා අපේ channel එකේ තියෙන වීඩියෝස් බලන්න. ඉතින් අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හමු. ඔයාලට සුබම සුබ දවසක්.